රටේ තුටේ ලෝකේ තත්පරෙන් තත්පරයට වෙනස් වෙන තතුවිත්ති පත්තරෙන් පත්තරයට ඔබට කියන සියත මොනින් ෂෝ ආරම්භ කිරීමට 100%ක් අපි සූදානම්. බලයේ ජවය ශක්තියත් එක්ක අද කාලෙකට පස්සේ මට ප්‍රියාලා මුණ ගැහෙන්නේ. Good morning ප්‍රිය. Good morning. සෑහෙන කාලෙකට පස්සේ නේද? ඒකනේ. හැබැයි කාලය කොච්චර ගත වුණත් අර කියන්නේ සමහර බැඳීම් සමහර සහෝදරකම් අපිට අමතක කරන්න බෑ. ඒ වගේ තමයි ප්‍රියාලා මටත්. ඉතින් අපි දෙන්නම එකතු වෙලා අද සියත මෝනින් ෂෝ ඉතාම උද්‍යෝගයෙන් ආරම්භ කරන්නයි යන්නේ. අපිට අපි වගේම තමයි ඔබත් අපිට හැමදාමත් පුරුදු ලිංගතු කම් එකයි අපි මුණ ගැහෙන්නේ. අද දවසේදී විශේෂයෙන්ම ජාතික පුවත්පත් රසක අලුත්තරතුරු රසකුත් වාර්තා වෙලා තියෙනවා. අර පහුගිය දින කීපෙම එකම මාතෘකාවක් පිළිබඳ විවිධතරතුරුනි මැවෙමින් තිබුණේ. නමුත් අද දවසේදී විවිධ මාතෘකාවන් පිළිබඳ විශේෂයෙන්ම ජාතික පුවත්පත්වල එකකට එකක් වෙනස් ප්‍රධාන සිරස්තල පවා දකින්න හැකියාව තියෙනවා. එහෙමද? සමහර දේවල් කල් ගත වුණාම තේරෙනවා හරි යන්නේ නැහැ, හරි ගියේ නැහැ, හැබැයි මීට වැඩිය දෙයක් කරන්න තිබ්බා කියලා. ඊ ජනාධිපතිතුමාත් එහෙම දේවල් වගේක් කියලා තිබ්බා. අපි පත්තරේට යන්. අද පුවත්පතේ මුල් පිටුවේ සඳහන් වෙච්ච සැනකින් තමයි අපි පත්තරේ පටන් ගන්නේ. ගත වූ දින 100 ගැන සෑහීමකට පත්වීමක් නැහැ. වැඩි බලයක් සහිත ප්‍රතිපත්ති සමග ගැලපෙන ආණ්ඩුවක් හදන්න උත්සාහ කරන්නේ ඒ නිසයි. ඊයේ දවසේදී ජනාධිපතිවරණයෙන් අනතුරුව ගත වූ දින 100 සම්බන්ධයෙන් තම මට්ටමට අනුව තමන් සෑහීමකට පත් නොවන බවයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කිව්වේ. ඒ වගේම තව දෙයක් කියනවා. මට වැඩ කරන්න එක දුර කාලයකුත් ඇති කියලා එතුමා සඳහන් කරනවා. තව කාරණා ගණනාවක් තියෙනවා. අපි ඒ ගැන කතා කරමු හැම පත්තරයකම තියෙන නිසා. ඒ අවස්ථාවටම සම්බන්ධ පුවතක් තමයි දිනබිනු පුවත්පත් අද දවසේදී තමන්ගේ ප්‍රධාන පුවතට තෝරා ගන්නේ. ජනතා අවශ්‍යතා ඉටු නොවන ව්‍යවස්ථාවකින් පළක් නැහැ. 3/2ක බහුතරය අවශ්‍ය. ඒ නිසයි ජනපති පුවත්පත් ප්‍රධානීන්ට කියයි යනුවෙන් තමන් සටහන් වෙන්නේ. ඊට අමතරව ආස්වාදීනව වැඩ නොකරන කොමිෂන් වලින් පළක් නැහැ. ව්‍යවස්ථාවේ වෙනස්කම් රාජපාලනයට බාධාවක්. ජනතා බලාපොරොත්තු ඉටු කරන්න 19 බැහැ යනුවෙන් සටහන් කරනවා. ඒ වගේම ගාමිණී ජයලත් එක් කරන වාර්තාව. ඉදිරි ජනාධිපතිවරණයෙන් 3/2ක බහුතර බලයක් බලාපොරොත්තු වන්නේ ජනතා අවශ්‍යතා ඉටු කරලීමේදී 19 වැනි සංශෝධනය මගින් මතුව ඇති බාධා ඉවත් කරලීමට බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කළ බව කියන්නේ දැන් පුවත්පත් ප්‍රධානීන්ට කියයි කියලා තමයි සිරස්තල වාර්තා වෙන්නේ. ඇත්තටම පුවත්පත් ප්‍රධානීන් විතරක් නෙමෙයි, මෙතන ජනමාධ්‍ය ප්‍රධානීන් කිව්වොත් තමයි හරියටම හරි. හරියටම හරි වෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී තවත් කතා බහකට ලක් වෙන කාරණාවක් වෙනවා. අද දිව ඉන පුවත්පතේත් සඳහන් වෙනවා මේ ගැන. උපාධිධාරීන් සඳහා අර පත්වීම් ලබා දෙන්නට ගිය අවුරුද්දක් සඳහා ඇතරම පුහුණුවක් කියලා තමයි සඳහන් වුණේ. මේ කාරණාව ගැන ඊ සාකච්ඡා වුණා නේද ප්‍රිය? ඔව්, පාලිත සේරම වාර්තා කරනවා. අනුසිරස්තලයක් දිවයින පුවත්පතට එහි සටහන් වන්නේ උපාධිධාරී පුහුණුව මැතිවරණයට බලපෑමක් වෙන්නේ කෙසේදයි සිතා ගන්න බැහැ. මගේ දූර කාලයේ උපරිමයෙන් වැඩ කරන්න බලය ලැබෙනවා නම් දෙවෙනි දූර කාලයක් ඕනේ නැහැ. මගේ මැතිවරණ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කළ හැකි පොදු ජන පෙරමුණට පමණයි. ජනාධිපති මාධ්‍ය ප්‍රධානීන් හමු වී කියයි යනුවෙන් තමයි සටහන් කෙරෙන්නේ. උපාලිද සේරම කරන වාර්තාව. උපාධිධාරීන්ට පත්වීම් ලබා දුන්නේ තම ජනාධිපතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශයේ පොරොන්දුවක් ඉටු කරමින් බවත් එය පාර්ලිමේන්තු මහමැතිවරණයට බලපෑමක් වන්නේ කෙසේදයි සිතාගත නොහැකි බවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කළ බව තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. විශේෂයෙන්ම අනුෂි දැන් මැතිවරණ කොමිසමේ සභාපතිතුමන් ප්‍රකාශ කරලා තිබුණා ඒ උපාධිධාරීන් සඳහා ආරම්භ කෙරෙන විශේෂ පුහුණුව නතර කරන්නේ කියලා මාස දෙකකට ඊට දක්වන ප්‍රචාරයක් හැටියට තමයි ජනාධිපතිතුමන් මේ ප්‍රකාශය කරන්නේ. ඔව්, අද ඒ ගැනම සඳහන් කරනවා. දැන් මෙහිදී පත්වීම් ලිපි ලබා දීමක් කරන ජනාධිපති ලේකම් කාර්යාලය ශීර්ෂය යටතේ තමයි පත්වීම් ලිපිය නිකුත් කෙරුණේ. ඒ ගැන අද පුවත්පතේ සඳහන් වෙනවා. පත්වීම් ලිපි නොලැබුණු උපාධිධාරීන්ට අභියාචනා ඉදිරිපත් කිරීමට අවස්ථාව ලබා දීලා තියෙනවා කියලා තමයි එහි සඳහන් වෙන්නේ. මේ කියන විදිහට නම් ලිපිය ලැබිලා නැත්නම් ඒත් අභියාචනයක් ඉදිරිපත් කරන්න පුළුවන් කියන කාරණාවයි සඳහන් වෙන්නේ. දැන් අරුණ පුවත්පතේ කියනවා මේ ගැන දැන් මෙහෙම දෙයක් වෙනකන් අපේ විපක්ෂ නායකතුමා බලාගෙන හිටියාද කියලා තමයි හිතෙන්නේ සමහර වෙලාවට මේ අරුණ පුවත්පතේ සඳහන් වෙන කාරණාවත් එක්ක. මේ සඳහා ඔබ දකින්නේ ඒ කාරණාව වැඩිදුරටත් සජිත් ප්‍රේමදාස මහතා කියනවා මෙහිදී අපේ රජයක් යටතේ උපාධිධාරීන් ස්ථිර කරනවා සමගි ජන බලවේගයේ ඉදිරි මහමැතිවරණයෙන් ජයගෙන ආණ්ඩුවක් පිහිටුවා. මාසයක් ඇතුළත උපාධිධාරීන් 44,000ක් සඳහා පත්වීම් ලබා දෙන බව තමයි එතුමා සඳහන් කරන්නේ. රජය විසින් රැවටීමට ලක් කළ මෙම උපාධිධාරීන් සියලු දෙනාගේ පත්වීම් තමන්ගේ ආණ්ඩුවක් යටතේ මාස 3ක් ඇතුළත ස්ථිර කරනවා කියලා තමයි එතුමා කියන්නේ. සාමාන්‍ය විපක්ෂයේදී වැඩ කරන ලේසියිනේ. මොකක් කියන්නේ විතරයි තියෙන්නේ, කරන්න තියෙන්නේ ආණ්ඩුවට ආවට පස්සේ. අපි දිනබිඩු පුවත්පතේ තවත් සිරස්තලයකට යමු. කාලීනව ගැලපෙන
අධ්‍යාපනයට ජාතික ප්‍රතිපත්තියක් ජනපති යනුවෙන් තමයි එහි සිරස්තලයේ සටහන් කරන්නේ. ධනුෂ්ක ගොඩකුඹුර එක් කරන වාර්තාව කාලීන වෙනස් වීම වලට ගැළපෙන විධිමත් අධ්‍යාපනයක් සඳහා ජාතික ප්‍රතිපත්තියක් වහා සකස් කළ යුතු ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය කළේය. එය ජනාධිපතිවරයා හෝ අධ්‍යාපන ඇමතිවරයා හෝ පවතින රජය හෝ මාරුවන විට වෙනස් නොවන දැයේ අනාගත පරපුර වෙනුවෙන්ම අධිෂ්ඨාන කරගත් නැත්නම් ඉලක්ක කරගත් දෙයක් විය යුතුයි කියලා තමයි ජනාධිපතිතුමා ප්‍රකාශ කරන්නේ. අධ්‍යාපනයට අතිශයින්ම වැදගත් ජාතික ප්‍රතිපත්තියක්. ඒ වගේම අධ්‍යාපනයට විතරක් නෙමෙයි අනිත් හැම ශිස්ත්‍රයකටම ජාතික ප්‍රතිපත්තියක් තිබුණා නම් අර රියදුරු මාරු වෙනකොට වාහනේ රෝද මාරු වෙන්නේ නැහැ. හරියටම හරි. ඒ කතාව නම් හරියටම හරි. අද ලංකාදීප පුවත්පත කියන ඔය දැන් උපාධිධාරීන්ගේ පත්වීම් සම්බන්ධව ආණ්ඩුවයි මැතිවරණ කොමිසමේ සභාපතිතුමා ඉන්නේ මත දෙකක. එතනකොට ජනාධිපතිතුමයි මැතිවරණ කොමිසමේ සභාපතිතුමයි. මේ කතාව අද ප්‍රධාන සිරස්තලයට අරගෙනවා ලංකා දීප පුවත්පත. උපාධිධාරීන්ට පුහුණුව ඡන්ද කොමිසමයි ආණ්ඩුවයි මත දෙකක. පුහුණුව නතර කළ දීමනාව ගෙවනවා කියලා තමයි ඇමති බන්දුල ගුණවර්ධන මහත්මයා කියන්නේ. උපාධිධාරීන් 45,585 දෙනෙකුට ලබා දුන් රජයේ පත්වීම් මැතිවරණ කොමිෂන් සභාව විසින් අත්හිටවනු ලැබීමත් සමගම ආණ්ඩුවත් ඒ කොමිෂන් සභාවත් අතර බරපතල ගැටුම් සහගත තත්ත්වයක් මේ වන විට නිර්මාණය වෙලා තියෙනවා කියලා තමයි ලංකාදීපේ නම් කියන්නේ. අතරමිතේ ඔක හරිම තත්ත්වය දැනගන්න පුළුවන් වෙන්නේ අද දවසේ ජනාධිපතිතුමනි ඊයේ දවසේදී කරපු ප්‍රකාශයත් එක්ක මැතිවරණ කොමිෂන් බිඳුවෙන් එහි බොහෝ විට සභාපතිතුමනි කතා බහ කරන්නේ. ඒ වගේම එතුමන්ගේ ප්‍රකාශන බොහෝ විට කතාබහට වැඩියෙන් ලක් වෙන්නේ. ඒ නිසා අපි බලමු මැතිවරණ කොමිෂමේ සභාපතිතුමන් මේ වෙනුවෙන් දක්වන අදහස මොකක්ද කියලා. එතුමන්ගේ පාර්ශවයනුත් සාමාන්‍ය බොහොම දුරදිග බල්ලා සහ නීති ඊටමත් හොඳින් ක්‍රියාත්මක කරන කෙනෙක් නිසා මොනෝ හරි හේතුවක් ඇති. අනිවාර්යෙන් හේතුවක් දැන් කලින් තුමාම සඳහන් කරා ගැබිනි මව ඊට කලින් දවසේ මට මතක විදිහට අඟහරුවාදා දවසේදී එතුමා සඳහන් කරලා තිබ්බා මාධ්‍ය සාකච්ඡාවක් පවත්වමින් මේ කාරණාවන් ගණනාවක් පන්සල්වල වොයිස් කඩ් දෙන්න තියාගන්න එපා කිව්වා. ඒ පිළිබඳව මහානායක ස්වාමීන් වහන්සේලාගෙන් ඉල්ලීම් පවා කරා එතුමා. ඉතින් ප්‍රවණතාවයක් තියෙනුනේ මැතිවරණ කියන දේවලුත් ආවට ගියාවට පවත්වන්න පුළුවන් දේවල් නෙවෙයි නිසා ඒ පිළිබඳ බොහෝ අවධානයෙන් ලංකාවේ මැතිවරණ සංස්කෘතිය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන කෙනෙක් විදිහට මැතිවරණ කොමිෂන් සභාපතිතුමා මේ කතාව කියන්න ඇති. ඒ වගේම එතුමා ඇත්තෙන්ම ලංකාවේ මැතිවරණ වල වෙනම සංස්කෘතියක් නිර්මාණය කළා. ඒක අපි කවුරුත් පොදුවේ පිළිගත යුතු කාරණයක් පිළිගන්න කාරණයක්. ඒ වගේම අපි යමු මව්බිම් පුවත්පතේ තවත් උපප්‍රධාන සිරස්තලයකට. පෞද්ගලික අංශයෙන් විදුලිය ගැනීමේ ගිවිසුම මාස 6කින් දික් කරයි. මගේ දේශපාලන ජීවිතයේ කනගාටුවෙන් මත්සන් කළ ලියවිල්ල කියලා මහින්දාමරවිරය ඇමතිතුමා කියනවා. ඒකකයට රුපියල් 64ක් බලාගාර හිමියන්ට කෝටි 2100ක ආදායමක් ඇරුවෙන් එහි සටහන් කරනවා. විදුලි අර්බුදයේ උග්‍ර වීමත් සමග විදුලි ඉල්ලුම සපුරාලීම සඳහා පෞද්ගලික ඩීසල් බලාගාර වලින් විදුලි ඒකකයක් රුපියල් 64ක් වැනි ඉහළම මිලකට මිලදී ගැනීමට අදාළ ගිවිසුම මාස 6කට දීර්ඝ කිරීමට කැබිනට් අනුමැතිය ලබා දී තිබෙන බව තමයි මව්බිම් පුවත්පත තවදුරටත් වාර්තා කරන්නේ. විශේෂයෙන්ම එළඹෙන්නේ උත්සව සමයේ විදුලිය අතිශයින් වැදගත්. ඒ නිසා මේ තීරණයත් අමාරුවෙන් ගත්තත් වැදගත් වෙයි. අනිවාර්යෙන් ප්‍රිය. හැබැයි තව දෙයක් තියෙනවා. දැන් හැම අවුරුද්දෙම මේ අර්බුදයට අපි මුහුණ දෙනවා. කාලාන්තරයක් තිස්සේ මන්දනේ මට මතක ඇති කාලෙක ඉඳන් මේ කාලේ එහෙම නැත්නම් මැයි මාසයේ උදා වෙද්දි මේ විදුලි අර්බුදය කියන එක කතාබහට ලක් වෙන කාරණාවක්. ඊට පස්සේ හදිසි විදුලි මිලදී ගැනීම වලට යන්න වෙනවා. මේක පිටිපස්සෙත් නිලධාරීන්ගේ මාෆියාවක් තියෙනවා කියලා පහුගිය අවුරුද්දේ මට මතක විදිහට කතාබහට ලක් වුණා. ඉතින් ඔක්කොම එකට එකට ගලපලා බලනකොට ආපහු එහෙම කාලයක් ඇවිල්ලා තියෙනවාද කියලා තමයි හිතන්න තියෙන්නේ. දිවයින පුවත්පතේ මුල් පිටුවේ සඳහන් වෙච්ච තව කාරණාවකට අපි යනවා. ඔබට වැදගත් වෙන දෙයක් මෙය. ප්‍රතිලාභීන් 10,00,000කට රුපියල් 500ක සහන ආහාර මල්ලක් ලබා දෙන්නට යනවා කියලා තමයි සඳහන් වෙන්නේ. දිලිඳු බව තුරන් කිරීමේ ජාතික වැඩසටහන අනුව ආබාධිත පුද්ගලයන් වැන්දබුවන් ස්ථිර ආදායමක් නොමැති වැඩිහිටියන් සහ දැඩි රෝගාබාධ වලින් පෙළෙන්නන් ඇතුළත් ප්‍රතිලාභීන් 10,00,000කට ආහාර මල්ලක් ලබා දීමේ රජයේ වැඩපිළිවෙල කඩිනමින් ක්‍රියාත්මක කිරීමට තීරණය කළා දිනවා කියලා තමයි සඳහන් වෙන්නේ. මේකත් ඡන්දෙට කලින් කරන්න හිතන් ඉන්න එකද දන්නේ නැහැ ප්‍රියත්. ඒ වගේම ආනුෂි දැන් දුම්රිය වර්ජනයක් පිළිබඳ ඊයේ අපි දැක්කා විශේෂයෙන්ම ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය තුලත් කතා බහ වෙනවා. ඒකේ අලුත්ම තත්වයකට වාර්තා වෙලා තිනවා. ආනුෂි දැන් මේ දැනට මාස 4කට 5ක් විශ්ලා කාලේ කල්පනා කරද්දී අපි දැක්කනේ වර්ජන වැල්ලක්. ඒ අතර දුම්රිය වර්ජනය හැමදාම වඩාත් ඉහළින්ම අර සරල වචනින් කිව්වොත් නැගල ගිය වැඩක් බවට පත් වුණා. නිරන්තරයෙන් ඔවුන්ගේ ඉල්ලීම් වෙනුවෙන් වර්ජනය කළා. ඊ දවසේදී ප්‍රවෘත්තියක් පළ වුණා වර්ජනයක් සඳහා දුම්රිය සූදානම් වෙන බව. නමුත් ඒකේ අලුත්ම තත්ත්වය අද දවසේදී දිනමින් පුවත්පත වාර්තා කරනවා. අගමැති මැදිහත් වෙයි දුම්රිය වර්ජනය අත්හිටුවයි යනුවෙන් සිරස්තලයේ සටහන්. නිවල් රාජපක්ෂ තමයි එහි වාර්තාව එක් කරන්නේ. අගමැතිතුමන්ගේ මැදිහත් වීමෙන් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට අද පැය 24ක් දුම්රිය එන්ජින් රියදුරන් සේවයෙන් ඉවත් වීමට ගෙන තිබූ තීරණය අත්හිටුවූ බව වාර්තා කරනවා.
මද්‍රව්‍ය ප්‍රවාහණයට හා ජාවාරමට දුම්රිය රියදුරන් ඍජුව සම්බන්ධ බවට විමල් වීරවංශ අමාත්‍යවරයා කළ ප්‍රකාශයේ ඊයේ මාධ්‍ය පළවීමත් සමග එම ප්‍රකාශයට විරෝධතාවය පළ කිරීමක් ලෙස දුම්රිය එන්ජින් රියදුරන් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට සේවෙන් ඉවත්වීමට තීරණය කර තිබුණත් ගරුවා ග්‍රාමාත්‍යතුමන්ගේ මැදිහත් වීම මත එතුමන් සාකච්ඡා කරන දැන් ඔන්න වර්ජනය අත්හිට වූ බව තමයි වාර්තා කරන්නේ. ඕක නේලා තියෙන නේද? මුකුත් කියන්න බෑ. එක පාට වර්ජනය කරනවා. ඒක තමයි ලංකාවේ ක්‍රමය වෙලා තිබ්බේ පහුගිය කාලේ පුරාම. අපි යනවා අරුණ පුවත්පතට. අරුණ පුවත්පතේ සඳහන් වෙන සිරස්තලයකට. මේ කියන්නේ ජල සබඳතා අලුතින් ගන්නට මූලික ගෙවීම රුපියල් 5500කින් අඩු කරලා තියෙන බව. අලුතින් ගෘහස්ත ජල සබඳතා මිලදී ගැනීමේදී රුපියල් 8000ක්ව පැවති මූලික ගෙවීම රුපියල් 2500ක් දක්වා අඩු කිරීමට ඇමැති මණ්ඩලය තීරණය කළා තියෙනවා කියලා තමයි අරුණ පුවත් පතේ සඳහන් වෙන්නේ. දැන් අර දුම්රිය වර්ජනය වෙලාවේදී ප්‍රියල් කිව්වනේ මේ නැගලා ගිය වර්ජනයක් කියලා. එතකොට මට මතක් වුණේ නැගලා යන්න නැති වෙච්ච වර්ජනයක් තමයි ඒක. ඒ කියන්නේ දුම්රියවත් යන්න නැති වුණ අන්තිම සාමාන්‍ය ජනතාවට බස් තිබුණෙත් නෑ ඒ කාලේ. ඔබ මතක ඇති හොඳට මේ අපේ වැඩට යන්න සූදානම් වෙන අපේ ගෙවල් වල ඉන්න උදවියට. ඒක නිසා වර්ජන කියන ඒවා ඒ කාලේ මේ මොනවාද දුම්රිය එන්ජින් රියදුරන්ගේ වැටුප ගැනත් මතකයි ප්‍රිය ලක්ෂ 6කට අධික වැටුපක් තියෙනවා කියලා කතා වුණා. ඔය වගේ රසවත් දේවල් ඔය වර්ජන කාලට එළියට එනවා. කොහමද මේ එහෙම වෙන්න තිබ්බ අවස්ථාවක මගේ හරිලා ගියා. අපි බලමු ඉදිරියේ කොහොම වෙයිද කියලා. යාතර මතක් කරනවා අර සමහර දුම්රිය එන්ජින් රියදුරු නැතුවත් ගියා. ඔව් එහෙම කාලක් තිබුණා. අපි දුම්රියෙන් යන්නේ දැන් ලූණු පැත්තට. ලොකු ලූණු අවම සහතික මිල ඉහළට යනුවෙන් සිරස්තලයක් සරහන් කරනවා. දිවයින පුවත්පත තමයි මේ සිරස්තලයේ සරහන් කරන්නේ. ශාම් නුවන් ගණේවත් ආයි වර්තාව එක් කරන්නේ. ලොකු ලූණු කිලෝග්‍රෑම් එකක් සඳහා රුපියල් 60කට පැවති රජයේ අවම සහතික මිල රුපියල් 80 දක්වා ඉහළ නංවා ඇති බව තමයි වාර්තා කෙරෙන්නේ. විශේෂයෙන්ම රුපියල් 60කට අවම මිල සරහන් කරලා තිබුණට බෙලන්දු කිව්වේ ගේන මිලත් 90-60කට දෙන්න බෑ. එන් සයිට වඩා ටිකක් වැඩි කරන්න කියලා දැන් ඔන්න රුපියල් 80කට අවම මිල සහතික වෙලා තියෙනවා. කොච්චර හොඳයිද නේද? කතා බහ කරලා මොකක් හරි එකඟතාවයකට එනවා නම් අර වගේ වර්ජන වලට යන්නේ නැතිව. අද පුවත්පත සඳහන් කරනවා මෙහෙම කාරණාවක්. අමාත්‍ය බඳුර ගුණවර්ධන මහතා තමයි මේ ගැන කියන්නේ. එළවලු මිල දිනපතා ජාතික මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කරන්න බලාපොරොත්තු වෙනවා කියලා තමයි එතුමා නම් කියන්නේ. මේ අවස්ථාවේදී එතුමා වැඩිදුරටත් සඳහන් කරන කාරණාවක් විදිහට තියෙන්නේ මේ එළවලු මිල දිනපතා වෙනස් වීම නිසා ජනතාව අපහසුතාවයට පත්වීම වළක්වා ගන්න. ඒ වගේම කූට වෙළඳුන්ගේ උපක්‍රම වලට ජනතාව හසු නොවන්නට එළවලු මිල ජාතික මාධ්‍ය ඔස්සේ දවස ගානේ ප්‍රචාරය කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. දෙවෙනි පුවත්පත තමන්ගේ ප්‍රධාන පුවතට එකතු කරගන්නේ මිල ගණන් සටහන් වෙන ප්‍රවෘත්තියක් තමයි. හැබැයි අර ලොකු ලුණු වගේ යහපත් ආකාරයේ මිලක් නෙමෙයි සටහන් කරන්නේ. සැකකරුවන් 28ක් සමග කෝටි 600ක මත්කුඩු දික්කෝවිට වරායට ගෙනෙයි. ට්‍රෝල යාත්‍රා තුනක් සහ බෝට්ටු දෙකක් අත්අඩංගුවට යනුවෙන් තමයි සටහන් කරන්නේ. අර දුම්රිය වර්ජනයට හේතු වෙන්න ගියේ දුම්රිය රියදුරන් සහ දුම්රිය එන්ජින්වර මන්ත්‍රව්‍ය ප්‍රවාහනය කරනවා කියන කාරණාවනේ. හැබැයි මේක නම් ඔන්න අතරමහු වෙලා තිනවා. ට්‍රෝල යාත්‍රා වල නම් එහෙම වෙනවා. ඒගොල්ලන්ට වර්ජනය කරන්න අවස්ථාවකුත් නැහැ. අපි බලමු හේමන්ත රන්දුන එකතු කරන වාර්තාව. පොලිස් මද්‍රව්‍ය විනාශක අංශයේ නාවික හමුදාව සහ විශේෂ කාර්ය බලකාය ඒකාබද්ධව ගැඹුරු මුහුදේදී අත්අඩංගුවට ගත් රුපියල් කෝටි 600කට අධික වටිනාකමින් යුත් හෙරොයින් සහ අයිස් මද්‍රව්‍ය කිලෝ 500ක් සමග සැකකරුවන් 28 දෙනෙකු පස්වෙනිදා පෙරවරුවේ දික්කෝවිට වරාය වෙත රැගෙන ආ බව තමයි දිවෙන පුවත්පත තමන්ගේ ප්‍රධාන පුවතින් වාර්තා කරන්නේ. අද අරුණ පුවත්පතේ අතුල් පිටු වාර්තාවේ සඳහන් වෙනවා ප්‍රියා මේ සම්පූර්ණ මෙහෙයුම දින 30ක නාවික පොලිස් ඒකාබද්ධ මෙහෙයුමින් කෝටි 660ක කුඩු තොගය මුහුද මැදදී ඇල්ලූ හැටි ගෙන ආවේ ඉරානයෙන් සහ පාකිස්තානයෙන්. ජාවාරමට හවුල් වූ පියපුතු දෙපළත් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ජීවිත පරදුවට තබා සමකය ආසන්නයටම ගොස් මෙහෙයුම කළා කියලා තමයි නාවික හමුදාපතිතුමන් සඳහන් කරන්නේ. ප්‍රියල් කිව්වත් වගේ ට්‍රෝල යාත්‍රා හතරක් සමග පාකිස්තානුවන් 10 දෙනෙක්, ඉරාන් ජාතිකයන් 12 දෙනෙක් හා ලාංකිකයන් 5 දෙනෙක් මේ විදිහට අල්ලගෙන තියෙනවා. අත්අඩංගුවට ගත්ත මද්‍රව්‍ය තොගයේ ඡායාරූපත් සමගම තමයි අද අරුණ පුවත්පත මේ කාරණාව සඳහන් කරන්නේ. මේ දකින්නේ දිවයින පුවත්පතේ අපි දැක බොහොමයක් මත්ද්‍රව්‍ය අත්අඩංගුවට ගත්තාම ඒකට ඍජු සම්බන්ධයක් ඉරානිය හෝ පාකිස්තානයේ සමාජිකයන්ගේ තියෙනවා නැත්නම් ඒ රටවල වැසියන්ගේ තියෙනවා තමයි. ඒ අනුව හිතන්න පුළුවන් දෙයක් නේද? දැක් කල්පනා වෙනවා. මොකද මුදල් රැඳෙන තැන්
මුදල් බෙදා හරින තැන් ඒ අතර වාරයේ මේ වගේ මුහුදු මාර්ග හරහා ලංකාව අර මධ්‍යස්ථානයක් බවට පත් කරගන්න උන් දැඩි උත්සාහයක නිරත වෙනවා කියලා. ලංකාදීප පුවත්පතත් එවිතරතුරු වාර්තා කරනවා. ඉන්දිකා රාමනායක තමයි වාර්තාව ගේන්නේ. දකුණු දියඹේ දින 25ක මෙහෙයුමෙන් ඇල්ලූ ලොකුම කුඩු අයිස් තොගය ගොඩබිමට විරඳ වටිනාකම කෝටි 600ක් යනුවෙන් සිරස්තලයේ සටහන්. එහි ඡායාරූපයකුත් සටහන් වෙනවා. ඒ වගේම ඒ සඳහා අපූර්ව වැකි දෙකකුත් හවියක ආකාරයෙන් සටහන් වෙනවා. පාන් පිටි නොවේ මේවා මත් කුඩිය මෙහෙම පොලිස් නැව් හමුදා රජබඩුවේ යනුවෙන් තමයි එහි සිරස්තලය සටහන් කරන්නේ. නැත්තම් එහි කාව්‍යමය සටහන යොදලා තියෙන්නේ. ලහිරු හර්ෂණ තමයි ඡායාරූපය එකතු කරන්නේ ලංකාදීප පුවත්පතේ මුල් පිටුවට. ඒ අතර වාරයේදී අපි අර අරුණ පුවත්පතේ මුල් පිටුවට යලිත් වතාවක්. මේ අරුණ පුවත්පතේ සඳහන් වෙනවා කාලයක් අපි ඉතාම කියන්නේ ආදරෙන් කාලයක් තිස්සේ අපි අදටත් ආදරය කරන ගෞරවනීය චරිතයක් හා සම්බන්ධව කතන්දර පොතෙන් සිබිල් ගිනස් පොතට යනුවෙන් තමයි මේ අරුණ පුවත්පතේ මුල් පිටු වාර්තාවේ සඳහන් වෙන්නේ. එහි දිගුව අපි හොයාගමු. ප්‍රවීණ ලේඛිකා සිබිල් වෙත්තසිංහ මහත්මිය ගිනස් වාර්තාවක් පිහිටුවලා තියෙනවා. අය ගිනස් ලෝක වාර්තා අතරට එක් වෙලා තියෙන්නේ. ලෝකයේ වැඩිම අවසානයන් සහිත කතන්දර පොත රචනා කිරීම වෙනුවෙන් පහුගිය අවුරුද්දේ ලෝක ළමා දිනය වෙනුවෙන් සිබිල් වෙත්තසිංහ මහත්මිය රචනා කරපු වොන්ඩර් ක්‍රිස්ටල් පුදුම පලිංගුව කියන කතන්දර පොත වෙනුවෙන් තමයි මේ වාර්තාව සටහන් වෙලා තියෙන්නේ. කොහොමහරි ලංකාවේ කුඩා දරුවන් 20,000ක පමණ අතර පත් වෙලා තියෙනවා. ඔවුන් විසින් වරින් වර එවපු අවසානයන් 1250ක් ප්‍රියල් මේ කතාපතර එකතු කළ දෙනවා. ඒ කියන්නේ පටන් අරන් තියෙන එක්කෙනෙක් කතාව ඉවර කළා දිනන 1250 දෙනෙක්. එතකොට ඒ විදිහට අපි ආදරය කරපු සිබිල් නැන්දා දැන් ගිනස් වාර්තාපතරත් එකතු වෙලා තියෙනවා. විශේෂයෙන්ම සිබිල් නැන්දාගේ මේ පොත එළි දක්වන දවසේ මටත් සහභාගී වෙන්න අවස්ථාවක් ලැබුණා. ඒ වෙලාවේ විශේෂයෙන්ම හීටුපු පොඩිත්තන්ට කිව්වා ආරාධනා කරලා මේකට අවසානයක් කියන්න කියලා. ඒ වෙලාවෙත් ඉතාමත් රසවත් අවසානයක් පොඩිත්ත නිර්මාණය කළා විනාඩි කිහිපයක් ඇතුළත. ඊට පස්සේ උන්ට අවස්ථාව දුන්න පොතේ අවසානය ඉතිරි කරලා මේකට ඔබ කැමති ආකාරයෙන් අවසානයක් රචනා කරලා එවන්න කියලා. එහෙම රචනා කරපු රචනාවන් එක තමයි ගිනස් පොතට යන්නට අවස්ථාව ලැබිලා තින්නේ සිබිල් නැන්දර. සිබිල් නැන්ද අපි කවුරුත් පුරුදු කාලේ ඉඳලා ආදරය කරපු, ඒ වගේම ඇගේ නිර්මාණ අපේ ජීවිතවලට බොහොම බලපෑම් කරපු කෙනෙක්. සිබිල් නැන්දට අපි දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා සුවපතන අතරතුරේම මේ ජයග්‍රහණය වෙනුවෙන්. ඇත්තමයි ප්‍රියල්, කියන්නේ අනිතක තව සතුටක් තියෙනවා. ඒ තමයි දැන් අපි ගොඩක් කලාවට හිතනවානේ රසවින්දන ශක්තිය අපේ ඊළඟ පරම්පරාවෙන් නැති වෙලා ගිහිල්ලා කියලා, ඒක නැති වෙමින් යනවා කියලා. එතකොට එහෙම අවස්ථාවක කතන්දර කියන්නට තාමත් අපේ පොඩියවන්ට පුළුවන් කියන්නේ ඒකම වාසනාවක්. අපි ඒ සුබ පුවතෙන් ඊළඟට එනවා අරුණ පුවත්පතේ මුල් පිටුවට. මේ සඳහන් වෙන පුවත ඖෂධ සමාගම් බොරදියේ මාළුබයි නියමිත මිලට වඩා 34,000 ගුණයකින් මිල වැඩි කරලා කියලා තමයි අරුණ පුවත්පතේ සඳහන් වෙන්නේ. පවතින ඖෂධ හිඟය හමුවේ හදිස්සිය ඖෂධ මිලදී ගැනීමට ටෙන්ඩර් කැඳවීමේදී පෞද්ගලික සමාගම් මගින් ඖෂධයක සැබෑ මිලට වඩා 34,000 ගුණයක සැබෑ මිලක් ඉහළ මිලක් ඉදිරිපත් කළ තියෙනවා කියලා තමයි රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ සභාපති විශේෂඥ වෛද්‍ය ප්‍රසන්න ගුණසේන මහතා අරුණට ප්‍රකාශ කළ තියෙන්නේ. අපි එහෙම තමයි දැක්කන පෞගේ දවස්වල මාසිකයකට ගිය මිල කොහොමද කියලා. ඒ වගේ තමයි ඊයේ දවසේදී වාරියපොළ දේශ දුණු සිදුවීමක් තමයි අපි මෞබිම් පුවත්පතෙන් උපුටා ගන්නේ. වාරියපොළ සුමංගලයේ සිසුන් 80ක් විස වායුවකින් ලෙඩවේ යනුවෙන් එහි සිරස්තලය සටහන් කරනවා. සුනිලෙස් පැලන්දිමිය සහ චතුරංග සමාධි එක් කරන වාර්තාව. කිසියම් පුද්ගලයෙකු විසින් ගිනි තබන ලද කසලගොඩකින් නිකුත් වූ විසදුමක් ආග්‍රහණය වීමෙන් රෝගී තත්ත්වයට පත් වූ වාරියපොළ ශ්‍රී සුමංගල විද්‍යාලයේ පහවසට සිසුන් 80කට අධික සංඛ්‍යාවක් ඊයේ දහවල් වාරියපොළ දිසාරෝහලට ඇතුළත් කර තිබෙන බව තමයි වාර්තා කරන්නේ. විශේෂයෙන් අනුශය අපි මතක් කර යුතුයි, මේ බොහෝ දෙනෙක් නොදැනුවත්ව කරන වැඩක් තමයි ඔය මේ ඔපරේෂන් නැත්නම් බොඩි ස්ප්‍රේ වගේ දේවල් වල ඉවර වෙච්ච දේවල් ගිනි ගොඩවල් වලට දානවා. කිසිසේත් ඔබ එය කරන්නට එපා. එය වෙනම අසුරලා ඔබේ කසල ගිනියන නගර සභාවට ප්‍රාදේශ සභාවට බාර කරන්න. එය විධිමත් ආකාරයෙන් බැහැර කිරීම සහ විනාශ කිරීම කළ යුතුයි. එහෙම නැත්නම් ඒවා පුපුරා යාමෙන් සහ ඒවායෙන් නිෂ්පාදනය වන විෂ වායුව නිසා බොහෝ දෙනෙකු අමාරු වෙටෙන්න පුළුවන්. ඒ වගේම අනිත් දේ තමයි එකතු කරන්න ඕනේ මේ ඉලෙක්ට්‍රොනික උපාංග වල තියෙන දේවල්, බැටරි, අපේ ෆෝන් බැටරි, එතකොට AC වල තියෙන කම්ප්‍රෙෂර්ස්, මේ වගේ දේවලුත් ඒ විදිහට අනාරක්ෂිත විදිහට බැහැර කරන්න එපා කියන ඉල්ලීම. ඉතින් ඔබ දන්න දේවල් අපහු මතක් කර කර දෙන්න සිද්ධ වුණාට අද අරුණ පුවත්පතේ මුල් පිටු ඒ සඳහන් වෙන ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලය කියලා කියන්නේ මේක. කබීර් රිෂාඩ් ත්‍රස්ත සංවිධානයක් සමග හවුල් පාස්කු කොමිසමේදී හෙළිවෙයි කියලා තමයි අරුණ පුවත්පත නම් වාර්තා කරන්නේ. වරුණි පෙරමුණගෙන එන වාර්තාව හිටපු කැබිනට් ඇමතිවරුන් දෙදෙනෙකු වන රිෂාඩ් බදියුදීන් සහ කබීර් හෂීම් ජාත්‍යන්තර ත්‍රස්ත සංවිධානයක් වන ෆෙටෝහි මෙරට ව්‍යාපාරවලට සම්බන්ධ බවට පාස්කු
ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනාධිපති පරීක්ෂණ කොමිසමේදී ඊයේ දවසේ අනාවරණය වුණා කියලා තමයි කියන්නේ. කවුද කිව්වේ කියලා නම් අවුරුණ පුවත්පත සඳහන් කරන්නේ නැහැ. කොමිසමට ඇවිල්ලා කවුරුහරි සාක්ෂි දෙන්න දී අවස්ථාවේදී තමයි මේ කතාව කියවෙන්න ඇත්තේ. ටිකක් නෙමෙයි ගොඩක් කතාබහට ලක් වේ යුතු සහ ලක් වේ කියලා අපි විශ්වාස කරන ප්‍රවෘත්තියක් බවට මේ පත් වේවි. විශේෂයෙන්ම කවුරුත් වැඩි අවධානයකින් සිටපු චරිතයක් සහ ඒ වගේම බොහෝ විට අපේ සිංහල ජනතාවත් එක්ක බොහෝ සමීපව කටයුතු කරපු දේශපාලඥයෙක් අනිත් කෙනා. ඒ නිසා මේ බොහෝ දුරට කතා බහට ලක් වේවි. අතරතුර අපි වැඩියෙන් කතා කරලා එකපාරටම අතහැරලා දාලා වගේ ඉන්න දෙයක් ගැන පුවතකට තමයි ඊළඟට යන්න බලාපොරොත්තු වෙන්නේ. දිවයින පුවත්පතෙන් කොරෝනා ලෝක පුරා රටවල් 84ක් ආක්‍රමණය කරයි. ඊයේ වන විට ආසාදිතයෝ 95,496ක් මරණ 3,286ක් ඉතාලියේ 107ක් මිය ගිහින් ඉන්දියාවේත් ආසාදිතයෝ 29ක් යනුවෙන් සටහන් කරනවා. කොරෝනා ලෝ පුරා රටවල් 84ක් ආක්‍රමණය කරයි කියලා තමයි දෙවෙනි පුවත්පත මේ වාර්තාව සපයන්නේ. ඒ වගේම අපි පෙර වාර්තා කරපු පුවත අරුණ පුවත්පතයි වාර්තා කර තිබුණේ කියන එක අපි අදත් වතාවක් සිහිපත් කළ යුතුයි. ඔව් අපි ආපහු වෙනවා අරුණ පුවත්පතට. කොරෝනා සම්බන්ධව තවත් කාරණාවක් ලංකාවට මේක වැදගත් වෙන්නේ කොහොමද කියලා. ව්‍යවසායකයන්ට අභියෝගයක් අපනයන මණ්ඩලය අනතුරු අඟවයි කියලායි සඳහන් වෙන්නේ. කොවිඩ් 19 වසංගතය හේතුවෙන් පෙබරවාරි මාසයෙන් ආරම්භ වූ කාල පරිච්ඡේදයේදී ගෝලීය වශයෙන් වෙළඳපළ හා සැපයුම් ජාලය කඩා කපල් වීමට ඉඩ ඇති බැවින් අභියෝග සඳහා සූදානම් වෙන්න කියලා ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලය පෞද්ගලික අංශයේ ව්‍යවසායකයන්ගෙන් ඉල්ලීමක් කරනවා. මේක ඇත්තටම සියලු ආසියාතික රටවල් වලට බලපානට පුළුවන් කාරණාවක්. ඒක අමුතුවෙන් සඳහන් කරන්නට අවශ්‍යතාවයකුත් නැහැ. කෙසේ හෝ වේවා බොහෝ බඩු බාහිර ආදී තුග වශයෙන් අපිට ආවේ චීනෙන් කියන එක අපි කැමැත්තෙන් හෝ අකමැත්තෙන් පිළිගන්නට ඕනේ. නමුත් මේ දේවල් වලට මුහුණ දෙන්න ඉදිරියට ලංකාවේ ව්‍යාපාරිකයන්ට සිද්ධ වෙයි. ඒ නිසාම ලංකාදීප පුවත්පතේ තවත් උප ප්‍රධාන සිරස්තලයක් චීන සංචාරකයන්ගේ පැමිණීම 92%කින් පහළට යනුවෙන් තමයි මේ සිරස්තලය සටහන් කරන්නේ. චීන සහ ඉන්දියාවෙන් තමයි පහුගිය කාලේ වැඩිපුර සංචාරකයෝ ලංකාවට ආවේ. එයින් චීන සංචාරකයන්ගේ පැමිණීම 92%කින් අඩු වෙලා කියලා තමයි කියන්නේ. සංචාරක ව්‍යාපාරයේ ටිකක් තදින් දැනෙන එකක් බවට පත් වේ. ඔව් එක පැත්තකින් ව්‍යාපාරවලට බලපෑමට ලක් වෙන අතරවාරේ අනිත් පැත්තෙන් සංචාරක කර්මාන්තයටත් මේ දේ බලපානවා. ලංකාවට විතරක් නෙමෙයි සියලු රටවල් වලට මේකේ විදිහට බලපයි. අපි මෞබිම පුවත්පතට යන් මෞබිම පුවත්පතේ මුල් පිටු වාර්තාවක සඳහන් වෙන කාරණාවක් දකින්නට. එහි සඳහන් වෙනවා මේ නිල නිවාස හා සම්බන්ධව මේ නිල නිවාස යලි භාර නොදීම ගිය ආණ්ඩුවේ හිටපු මැති ඇමතින් 25කට නඩු කියලා තමයි මෙහි සඳහන් වෙන්නේ. පහුගිය යහපාලන ආණ්ඩුවේ හිටපු මැති ඇමතිවරුන් 25 දෙනෙකුට ලබා දී ඇති නිල නිවාස ආපසු ලබා ගැනීම සඳහා රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය අධිකරණයේ පිහිට පැතීමට යනවා කියලා තමයි එහිනම් කියන්නේ. සමහර වෙම නිල නිවාස බාර නොදී ඉන්න අතරතුර අපි දැක්ක මේ පාර්ලිමේන්තුවේ විසිරූප ගමන් අපේ බොහෝ මැති ඇමතිවරු නිල වාහන සහ තමන් භාවිතා කරපු සියලු දේ බාර දෙන ආකාරය විපක්ෂ නායකතුමා ලොහන් රත්නවත් මහත්මයා එහෙම ඒකේ ඉදිරියෙන්ම ඉඳලා තමන්ගේ ඒ සියලු කටයුතු නිමා කරන ආකාරය අපි දැක්කා. දැන් අපි ලංකාදීප පුවත්පතට යමු. විස්කි බයිට් අල්ලසටගත් සංස්කෘතික අරමුදලේ කලමනාකරු රිමාන්ඩ් යනුවෙන් ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. විස්කි බයිටුයි අල්ලසට අරන් තිනවා සංස්කෘතික අරමුදලේ කලමනාකරුවෙක්. ඔහු මේ අල්ලස ලබා ගැනීමෙන් අනතුරුව එය වාර්තා වීමෙන් පසු ඔහුව දැන් අත්තරංගුවට පත් වෙලා තියෙනවා කියලා තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. අල්ලස් කැමතින් කොහොම ගත්තත් අල්ලස් තමයි. සල්ලි වලින් නොඋනත් විස්කි බයිට් උනත් ඒවා අල්ලස්ම තමයි කියලා තමයි කියන්නේ. වතුර ගොරබ්බුවත් අල්ලස අල්ලසමයි. අපි ලංකාදීපේ තවත් සිරස්තලයකට යමු. පාසල් පෙළපොතට ඇමතිගේ රුව පණිවිඩ මින්පසු නෑ යනුවෙන් හේ සිරස්තලයේ සටහන් සුජිත් හේවාජුලුගේ තමයි වාර්තාව එක් කරන්නේ. පාසල් පෙළපොතට අධ්‍යාපන ඇමතිවරයාගේ රූපය හා පණිවිඩ මින් ඉදිරියට ඇතුළත් නොකිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙන බව තමයි වාර්තා කරන්නේ. අර අවශ්‍ය නිර්දේශය සහ ඒ අවශ්‍ය දේවල් ටික තිබුණා නැති. වත්තල ප්‍රදේශයේ මේ දවස්වල වෙනම විරෝධයක් තියෙනවා. ඒ විරෝධය ගැන අතුල් පිටු වර්තාවක අරුණ පුවත්පතේ සඳහන් වෙනවා. වත්තල කොවිඩ් විරෝධය මේ කොරෝනා වෛරසය ආසාදනය වෙලා යයි සැක කරන පුද්ගලයන් නිරෝධායනය කරන්න උන්ට ප්‍රතිකාර කරන්නට තියෙන ආකාරයට ලාදුරු රෝහල් පිවිසුම් මාර්ගය අවහිර කරමින් තමයි නිරෝධායන ඒකකයක් ස්ථාපනය කිරීමට එරෙහිව තමයි ඊයේ දවසේදී මේ විරෝධතා ව්‍යාපාරය ආරම්භ වෙන්නේ. හේකිත්ත ලාදුරු රෝහල් පරිශ්‍රයේ භාවිතයට නොගන්නා ගොඩනැගිලි හතරක පුද්ගලයන් නිරෝධායනය කිරීම සඳහා රජය සැලසුම් කරන්නේ යයි පවසමින් මහජන නියෝජිතයන් මහා සංඝරත්නය සහ කතෝලික පියතුමන්ලා සමග ජනතාව මෙලෙස විරෝධය දක්වලා තිනා කියලා සඳහන් තමයි සඳහන් කරන්නේ. අර කොළඹ කුණු අපිට එපා කියලා කාලයක් කිව්වා. එතකොට ඒ හැදිච්ච
අම්මගේ දරුවව ඉස්කෝලෙට ගන්න එපා කියලා කාලයක් කිව්වා. කාට හරි ප්‍රතිකාර කරන්න යනකොට මේ විදිහට මහා සංඝරත්නය සහ කතෝලික පියතුමන්ලාත් එකතු වෙලා විරෝධතා කරනවා කියලා තමයි දැන් කියන්නේ. අපි ජාතික පත්වත්වල ප්‍රධාන සිරස්තල වලට වැඩි ඉඩක් අද දවසේදී වෙන් කළා. දැන් අපි කාටුන් වලට යන්නටත් අවශ්‍යතාවය තියෙනවා. කාටුන් වලට යන්න ඉස්සෙල්ලා විශේෂයෙන් ටාගෙට් අවධානයක් මේ වෙනුවට අන්තර්පාසල් මහා ක්‍රිකට් තරඟ කෙරෙහි යොමු වෙලා තියෙනවා. ඒවට පූර්වයේ සිදු නියම් සිදුවීම් පිළිබඳවත් පහුගිය කාලවකවාන උතුල විශේෂයෙන් සමාජ මාධ්‍ය ජාලාවල බොහෝ කතිකාවන් ගොඩ නැගුණා. කොහොම වෙතත් හෙට දවස විශේෂයි. ඒ තමයි කවුරුත් වැඩි අවධානය යොමු කරන ශ්‍රී ලංකාවේ ජාතික මට්ටමට ක්‍රීඩකින් බොහොමයක් නිර්මාණය කරලා දුන්න ආනන්දනානන්ද සුළු ගීත සංග්‍රාමය ආරම්භ වීමට නියමිතව තිබෙනවා හෙට දවසේදී. ඒ පිළිබඳවත් අපි විශේෂයෙන් සිහිපත් කරනවා. ඔව්, අපි එහෙනම් කාටුන් සහ කවි වලට යන් අද පුවත්පතේ සඳහන් වෙන කාරණාවකින් අපි පටන් ගන්නවා. ෆ්‍රයිඩේ බුලට් ප්‍රියන්ත කොඩිපිලිගේ කවියෙන් අපි පටන් ගන්නේ. ජනපති ලෙසින් වැටුණත් කරවට මාල, පහු පහු වෙද්දි නැති විය කවුරුත් ආල, එම්පී කමත් ඇති දැන් එයටයි ලෝල, නටනවා දැන් උකුස්සා වන්නම් තාල. ජනාධිපති වෙලා ඉඳලා ඊට පස්සේ එම්පී කම හරි කමක් නැහැ කියලාව චරිත සමහරට මතක් වෙන්න පුළුවන් ඔබට. අපේ දිනමිනු පුවත්පතේ ශ්‍රීකාන්තගේ දූපතට අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහි කාටුනේ සටහන් වෙනවා මෙහෙම. සජිත්ට ඉන්න වෙන්නේ හදවත ඉල්ලා නොලබුණු විට දී සින්දුව කිය කිය තමයි. එතකොට එහෙම එකට ලැබෙන අනිත් උත්තරය තමයි දැන් කියන්න සර් දුරකථනයකින් මම ඔබ අමතමි කියලා. විශේෂයෙන් චන්ද ලකුණු පිළිබඳව මතුවුණු ගැටලු පිළිබඳවයි එසේ සටහන් කරේ. අපි බලමු අරුණ පුවත්පතට අවන්ත ආටිගල අඳින කාටුනේ මෙහි සඳහන් වෙන්නේ මේ දවස්වල කතාබහට ලකුණු. අපි ඉතින් අද පුවත්පතේ කාටුනේට අවධානය යොමු කරමු. හරි, අද පුවත්පතේ කාටුනේට යන් අපි. එහෙමනම් අද පුවත්පතේ සඳහන් වෙන කාටුනේ අපි දකින්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ තිරේ මත දකින්න අවස්ථාවේදීම කතා කරමු. මේ තමයි අද පුවත්පතේ කාටුනේ ප්‍රියල්. අද පුවත්පතේ කාටුනේ දින මැතිවරණ කොමසාරිස්තුමන් සහ අගමැතිතුමන්. අගමැතිතුමා ටික ටික අර පුම්බන සබම්බෝලය මැකෝ පැත්තක ඉඳගෙන පුපුරවා හරිනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ ඡන්දට බොහෝ දේවල් අරගෙන යන අගමැතිතුමා උත්සාහ කරන අතරවාරේ මැතිවරණ කොමසාරිස්තුමා හීන ඔක්කොම බිඳ දානවද කියලා තමයි අවන්තාටිගල අඳින කාටුනෙන් පෙන්නන්නේ. අපිට ලංකාදීප පුවත්පතේ පංකජ රුවින්දගේ සරදම් කාටුනේට අවධානය යොමු කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ පාර ඡන්දදායකයෙක් ගිහිල්ලා අහනවා, මේ පාර ඡන්දෙට අවංක නිහතමානී කට්ටිය නැද්ද සෑර් කියලා. ඒකට ලැබෙන උත්තරය තමයි මං හිතන්නේ මේ පාරේ ඉන්නේ කුරුල්ලු උකුස්සු කොබෙයු වගේ අය. ඡන්ද ලකුණු වගේම බොහෝ දෙනා පහර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා කියලාත් සඳහන් වුණා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.